අද අපි කතා කරන්න යන්නේ මේ ඔක්තෝබර් මාසෙට විශේෂ වූ දෙයක් ගැන. ඒ තමයි හැක්ටෝබර් ෆෙස්ට් එක. මොකක්ද මේ හැක්ටෝබර් ෆෙස්ට් එක කියන්නේ? හැක්ටෝබර් ෆෙස්ට් එක කියන්නේ ඕපන් සෝස් කමියුනිටි එකට කන්ට්‍රිබියුට් කරන්න පොළඹවන්න නිර්මාණය කරපු ඉවෙන්ට් එකක්. මේකේදී ඔයාගේ තියෙන ප්‍රෝග්‍රෑමින් නොලෙජ් එක අනිත් ප්‍රෝග්‍රෑමර්ස්ලා එක්ක ෂෙයා කරගන්න එක තමයි කරන්නේ. මේ ඉවෙන්ට් එක හැම අවුරුද්දකම ඔක්තෝබර් 1 වෙනිදා ඉඳන් ඔක්තෝබර් 31 වෙනිදා වෙනකම් පැවැත්වෙනවා. මේ ඉවෙන්ට් එක සංවිධානය කරන්නේ ඩිජිටල් ඕෂන් සමාගමයි. ඒ වගේම තමයි ඔයා මේ හැක්ටෝබර් ෆෙස්ට් එකත් එක්ක සාර්ථකව සම්බන්ධ වුණොත් මේ අවුරුද්දට විතරක් විශේෂ වූ හැක්ටෝබර් ෆෙස්ට් 2020 ටී-ෂර්ට් එක ඔයාට නොමිලේම ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. අපි එහෙනම් බලමු කොහොමද මේ හැක්ටෝබර් ෆෙස්ට් එකත් එක්ක එකතු වෙන්නේ කියලා. ඔයා හැක්ටෝබර් ෆෙස්ට් එකත් එක්ක එකතු වෙන්න නම් ඔයාට අනිවාර්යයෙන්ම GitHub account එකක් තියෙන්න ඕනේ. අපි එහෙනම් බලමු කොහොමද GitHub account එකක් හදාගන්නේ කියලා. ඔයාට GitHub account එකක් හදාගන්න පුළුවන් github.com කියන වෙබ්සයිට් එකට ගියොත්. ඔයා github.com වෙබ්සයිට් එකට ගියාම ඔයාට පුළුවන් මෙතන ඔයාගේ කැමති username එකක් දීලා ඒ වගේම ඔයාගේ email address එකයි ඔයා කැමති password එකකුයි දීලා GitHub එකත් එක්ක එකතු වෙන්න. ඊට පස්සේ දැන් අපි GitHub account එක create කරගත්තනේ. මේ create කරගත්ත GitHub account එක අපි හැක්ටෝබර් ෆෙස්ට් එකත් එක්ක සම්බන්ධ කරන්න ඕනේ. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. ඔයා hacktoberfest.digitalocean.com කියන වෙබ්සයිට් එකට ගියාම ඔයාට පේනවා මෙන්න මෙතන මේ start hacking කියලා බටන් එකක් තියෙනවා. link එකක් තියෙනවා. එන්න එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම ඔයාට මෙතන එනවා මේ sign in with GitHub කියලා. එතකොට ඔයාට මෙතන ඔයාගේ විස්තර දාන්න පුළුවන්. එතන අපි බලමු අපේ ඊමේල් ඇඩ්‍රස් එක දාන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයා පාටිසිපන්ට් කෙනෙක්ද කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ country එක තෝරගන්න ඕනේ. අපි දැන් ශ්‍රී ලංකාවේ නිසා අපි ශ්‍රී ලංකා කියලා දෙමු. හරි. ඔයාට මෙතන කැමති නම් අප්ඩේට්ස් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයා rules and regulations වලට agree වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට තියෙන මෙතන මේ start hacking කියන බටන් එක ඔබන එකයි. හරි. දැන් අපි මේ ඩිජිටල් ඕෂන් එකකින් නිර්මාණය කරපු හැක්ටෝබර් ෆෙස්ට් එකත් එක්ක සම්බන්ධ වුණා. මේ හැක්ටෝබර් ෆෙස්ට් එකත් එක්ක සම්බන්ධ වෙනවා කියන්නේ ඔයා pull request වගේක් කරන්න ඕනේ. ඔයා සාර්ථකව pull request 4ක් කරොත් ඔයාට අර හැක්ටෝබර් ෆෙස්ට් ටී-ෂර්ට් එක නොමිලේම ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද හරියට pull request එකක් කරන්න කියලා. ඔයා pull request එකක් කරන්න නම් මොකක් හරි open source community එකේ තියෙන, ඒ කියන්නේ GitHub එකේ තියෙන project එකකට contribute කරන්න ඕනේ. example එකක් විදියට දැන් මෙතන Tech Life Hacktober කියලා project එකක් තියෙනවා. අපි මුලින්ම කරන්න ඕනේ අපි මේ project එක fork කරගන්න ඕනේ. fork කරගන්නවා කියන්නේ අපි අපේම කියලා ඒකේ කොපියක් හදාගන්න එක. ඔයාලට පේනවනේ මෙතන කරන්නේ අපි අපේම කියලා කොපි එකක් අපේ repository එකක් නිර්මාණය කරගන්න එක. ඊට පස්සේ දැන් අපිට පුළුවන් මේක දැන් අපේම එකක්. දැන් අපි බලමු මොකද්ද මේක කරන්න තියෙන්නේ කියලා. දැන් මේකේ ටාස්ක් එකක් කරන්න තියෙනවා. දැන් මෙතන මේ C program එකේ errors වගේක් තියෙනවලු. හරි. අපි බලමු මොකද්ද මේ C program එකේ තියෙන errors ටික කියලා. අපි ඒතර මේ program.c එකට යනවා. C එකට ගිහිල්ලා මෙන්න මෙතන code එක තියෙනවා. හරි. අපි බලමු code එක. code එක දැන් edit කරන්න මෙතන තියෙනවා මේ පැන්සලක් වගේ එකක්. ඒ පැන්සල උබන්න ඕනේ. එතකොට අපිට editing mode එකට යනවා. හරි බලමු. දැන් අපි මේ code එකේ වැරදි ටික බලමු. මොකද්ද තියෙන්නේ? මෙතන float name කියලා variable එකක් declare කරලා තියෙනවා. ඊට පස්සේ කියනවා print statement එකක් දීලා welcome to Hacktoberfest 2020 කියලා. මෙතන තියෙනවා comment එකක් get username කියලා. අපි මෙතන username එක තමයි ගන්න ඕනේ. හරි. එතකොට username එක කියන්නේ මොකද්ද? username එක කියන්නේ string එකක්. කියන්නේ මෙතන මේ float කියලා දීලා තියෙන්නේ වැරදි data type එකක්. මේ වැරදි data type එක නිවැරදිව data type එකක් විදියට convert කරගන්නවා. එතකොට C වල cha වුණාම දැන් මෙතන එක character එකක් විතරයිනේ ගන්න පුළුවන්. දැන් name කියන්නේ characters ගොඩක එකතුවක්. අපි සාමාන්‍යයෙන් characters 20ක නමක් ඇතුළත් කරන්න පුළුවන් විදිහට මේක
හදාගන්නවා. හරි. පස්සේ දැන් මෙතන තියෙනවා enter your name කියලා කියනවා. හරි. දැන් අපි scanf එකකින් නම ගන්න ඕනේ. දැන් මෙතන තියෙන්නේ %d. හැබැයි char කියන්නේ string variable එක. එහෙනම් මෙතන %s කියලා අපි දාන්න ඕනේ. ඒ වගේම මෙතන අපේ මේ variable එකට තමයි assign වෙන්නේ. එතකොට මෙතන your name කියලා මෙතන variable එකක් නැහැනේ. අපි එහෙනම් මේක name කියලා correct කරන්න ඕනේ. හරි. දැන් මේක තමයි අපි edit කරපු එක. දැන් ඔයාලට මෙතන තියෙනවා මේ commit changes කියලා. එතකොට ඔයාලට පුළුවන් මෙතන commit changes කියලා commit කරන්න. දැන් අපි commit කරන් පස්සේ ඔයාලට පේනවා මෙතන කියනවා this branch is one commit ahead of master. ඒ කියන්නේ අපි අර fork කරගත්ත එකට වඩා ඉදිරියෙන් ඉන්නවා කියලා. දැන් අපිට පුළුවන් pull request එකක් කරන්න. මේ තියෙන්නේ. එතන pull request කියලා button එකක් තියෙනවා. අපි මේ pull request button එක ඔබනවා. එතකොට pull request button එකේ අපි තියෙනවා මේ මෙතන අපිට පුළුවන් මෙතන මේ අපි කරපු වෙනස්කම් පේනවා. හරි. අපි එහෙනම් pull request එකක් create කරගමු. pull request එකක් create කරගන්න ඕනට අපි pull request එකේ මොනවද කරේ කියලා මෙතන ලියන්න ඕනේ. එතකොට දැන් අපි මොකද්ද කරේ? correcting the C code කියලා අපි ලියනවා. හරි. එහෙනම් අපිට මෙතන create pull request කියන එක ඔබන්න පුළුවන්. එතකොට අපි මෙතන තියෙන අපි කරපු pull request එක. දැන් අපි Hacktoberfest එකට ගියොත් එහෙම අපිට පුළුවන් මෙතන බලා ගන්න refresh කරලා අපේ pull request එකක් සාර්ථකව කරලා තියෙනවා කියලා. මේ තියෙන්නේ. ඒ වගේම අපි කරපු pull request එක මොකක්ද කියලා මෙතන වැටෙනවා. ඔයාගේ මේ pull request එක දවස් 7ක් යනවා verify කරගන්න. ඒ කියන්නේ ඔයා දැන් fork කරගත්ත repository එකේ ඕන ඔයාගේ මේ pull request එක reject කරේ නැත්නම් ඒක valid pull request එකක් විදියට මේ DigitalOcean එක Hacktoberfest එකට ඒක ගන්නවා. මේ විදිහට ඔයා pull request 4ක් සාර්ථකව කරන්න ඕනේ. ඔයා මේ pull request 4 සාර්ථකව කරන් පස්සේ ඔයාට පුළුවන් අර Hacktoberfest event එකේ දෙන t-shirt එක නොමිලේම ගෙදරට ගෙන්න ගන්න. ඔයාලට මේ වීඩියෝ එකේ description එකේ මම task 4ක link එක දානවා. ඔයාලට පුළුවන් ඒ task 4 සාර්ථකව නිම කරලා මේ Hacktoberfest එකත් එක්ක එකතු වෙන්න. ඔයාලට මේ Hacktoberfest එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මතක ඇතුව comment කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් description එකේ තියෙන mail එකට email එකක් එවන්න.